අද දිනේ තිඹිරිගස්සායේ ජනතාව පාරට ඇවිත් තියෙනවා යුක්තිය ඉල්ලන ජනතාවක් මේ රටේ අරගලය තුලින් ඒ අරගලේ ඒ එළියට ආව ඒ ජනතාව එදා දුන්නේ ඒ සංකේතය වෙන්නේ ජනතාව තව දුරටත් නිහඬ නැති බවයි. ඉතින් ඒ සංකේතය ඉදිරියට ගෙන යමින් මේ ආකාරයෙන් අද දිනත් තිඹිරිගස්සායේ ජනතාව පාරට ඇවිත් තියෙනවා ඒ යුක්තිය ඉල්ලලා යටගිය යුක්තිය පාස්කු ප්‍රහාරයට යුක්තිය ඇයි මේ අයුක්තිය රජ කරන්නේ ඇයි යුක්තිය යට යන්නේ කියන ප්‍රශ්නය දිගින් දිගටම තියෙනවා. ඉතින් විශේෂයෙන්ම දැන් මේ වෙනකොට පාලකයෝ හිතනවා පාලකයන්ට පුළුවන් කියලා මේ ගෑස් මිල අරව මේවා චුට්ටක් එහා මෙහා කරලා රුපියල පොඩ්ඩක් උස්සලා මේ දේවල් ප්‍රශ්න විසඳන්න පුළුවන් කියලා. අපි අහනවා ඔබට ජීවත් වෙන්නට පුළුවන් පරිසරයක් මේ රනිල් වික්‍රමසිංහ හදලා දුන්නද තාම තත්ත්වය කොහොමද? හරියට හදලා දීලා තියෙනවා. මොන අපරාධ කියන්න ඕනේ. අපිට කොච්චර බඩු කොච්චර ලාභේ. වව් වැඩේනේ. ඇයි ඔච්චර ලාභේ කරාද මම නම් දන්නේ නැහැ. ජීවන වියදම කොහොමද? බොම්බයි ලුණු ගාන කීයද? බොම්බයි ලුණු කණ්ඩ වෙනානේ. අඩු වෙනවා නිකන් මේක ඔක්කොම ඇවිල්ලා all these are real gundus. තේරුණාද? මේ බොරුවට මේ අඩු කරනවා ගානක් ඊට පස්සේ තව සුමානක් දෙකකින් ආපහු ඒක වැඩි වෙලා. අපි මිනිස්සු දන්නෙත් නැහැ. දැන් ඕන බලන්න දැන් බිත්තරට වෙච්ච දේ. ඒක ඇවිල්ලා නිකන් මේ විහිළුවක් නේද? කිලෝ ගණන් විකුණන්න හදනවා බිත්තර. මොන රටේද මන් දන්නේ. මේ ලංකාවේ විතරයි මේ වගේ පිස්සු දේවල් වෙන්නේ. මේ අර බහුබූත කවුද මේ වගේ මේ ඩිසිෂන්ස් ගන්න කියලාත් මට හිතා ගන්න බෑ. ෂී බිත්තර දිනද? බිත්තර බිත්තර දැන් බිත්තර මේ රනිල රකින්න කියන ඕනේ බිත්තර දාන්න. මොකද බිත්තර ඇස් දෙක හෙන්නත් නැහැ. බිත්තර කොහෙද බිත්තර නැහැ. එතකොට මේ බඩු ලාභයි ලාභ කියන අපි මේ මොන ලාභය කරනවද එනිසා මේ රනිල් බලන්නේ මේ අපි මේ අර පොඩි ළමයි රනිල් ළමයාට මේ සෙල්ලම් වලට රවට්ටන්නේ ඒ වගේ රවට්ටන්න පුළුවන් කියලා මේ ලංකා ජනතාව. හැබැයි ජනතාව රවට්ටන්නේ නැහැ කවදාවත්. ඉතින් මේ පාස්කුරිදා ත්‍රස්ත ප්‍රහාරයට යුක්තිය ඉටු වෙයිද? යුක්තිය ඉටු වෙයිද? යුක්තිය ඉටු වෙයිද? ප්‍රාර්ථනා කරන යුක්තිය ඉටු වෙයි කියලා but it's a question mark. අපි නිහඬව හිටියොත් ඉටු වෙයිද? අපි නිහඬව ඉඳලා වැඩක් වෙන්නේ නැහැ. ඉතින් අපි හඬක් නගන්න ඕනේ. අපි හඬක් නගන්න ඕනේ. ඉතින් would you like to say something today? Would you like to say so? I think Chris මොකද හිතන්නේ? පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරයට යුක්තිය ප්‍රමාදයි අවුරුදු 4ක් දැන් පැන්නා. දැන් මොකද වෙලා තියෙන්නේ? පාලකයෝ මොකද කියන්නේ හිතන්නේ මොකද කරන්නේ? අපි දැක්ක අර නාට්‍යයක් ඩප්පුලව කැඳවන්නේ යනවා අන්තිම මොහොතේ මේ මාසේ තමයි ඒව කරන්න මතක් වෙන්නේ. මාර වැඩි අන්තිම මොහොතේ. අර පාස්කු සිද්ධිය වෙලා අවුරුදු ඒ සැමරුම එනකොට තමයි මේක මේ ඔක්කොම මතක් වෙන්නේ. නැත්තම් අමතක වෙලා තියෙන්නේ. මේක නිකන් නාට්‍යයක් අර කවුද එක්කෙනෙක් කිව්වනේ අර තාජුඩීන් මේ තාජුඩීන් මේ අර ඡන්දයක් තියෙනකොට තාජුඩීන්ලා උඩට එනවා පාස්කු ප්‍රහාරය ගැන කතා කරනවා. එච්චරයි චිරන්ත මේකට තාජුඩීන්ගේ මරණයටත් යුක්තිය හම්බ වෙන්නේ නැහැ. හරිද? මේ පාස්කු ප්‍රහාරයටත් යුක්තිය හම්බ වෙන්නේ නැහැ. මට ළඟදී බලන්න පුළුවන් වුණා. මන් දන්නේ කොහොමද මට ඒක මට මිස්සුනේ නැත්තම් මම බලලා ඒ කාලේ අපි මෙච්චර තරම් අර සිස්ටම් චේන්ජ් එක ගැන අපි හුරු වෙලා තිබ්බේ නැහැ. අවුරුදු 4කට කලින් පාස්කු ප්‍රහාරයට පස්සේ අවුරුදු දවස් 5කට පස්සේ channel 4 එකෙන් එවකට අපේ අගමැති රනිල් වික්‍රමසිංහව ඉන්ටර්විව් කරනවා මේක සම්බන්ධව. රනිල් වික්‍රමසිංහ hina වෙවි කිසිම බරක් නැතුව කතා කරන්නේ අර මරුණ 269 ගැන. එයා කියන්නේ මට අදාළ නෑ. ජනාධිපති සිකියුරිටි කවුන්සිලෙන් මාව අයින් කරා. මට දෙන්න දුන්නේ. ඉතින් මම දන්නේ ඒක ඒක අපි මේ ජනාධිපතික සාකච්ඡා කරනවා. අපි විසඳ ගන්න හදනවා. මොකද්ද මේ කිසිම බරපතල භාවයක් ගන්න නැතුව ඒ ඉන්ටර්විව් එක බලන්න ඉතින් මම කියන්නේ ඔක්කොමලා එක බැලුවොත් හොඳයි. channel news මම හිතන්නේ news 4 හරි channel එකකින් channel 4 නාරයන් ගුරු මූර්ති කියලා ඉන්ටර්විව් කෙනෙක් තමයි ඉන්ටර්විව් කරන්නේ. ඉතින් ඊට පස්සේ දැන් ඒක බැලුවට පස්සේ මට තේරුණේ අර ප්‍රෙස් කොන්ෆරන්ස් එකේ මතකද අපි ඔක්කොමද මතකයිනේ අර රාජ් සේනරත්නයි මේ කවුද ජෝන් අමරතුංගලා ඉඳෙද්දී
අර ජෝන් අමරතුංග අර hina වෙවි ඒගොල්ලෝ හිටියේ ඒ ප්‍රෙස් කොන්ෆරන්ස් එකේ අර ජෝන් අමරතුංග කිව්වේ දැන් ඉතින් මිනිස්සු මැරිලා ඉවරයිනේ දැන් මොනවාද අපි කරන්නේ දැන් මැරිලා ඉවරයිනේ අන්න ඒ සැහැල්ලු භාවය ඒගොල්ලන්ට කොහෙන්ද ආවේ කියලා දැන් අපිට තේරෙනවා ඒ කියන්නේ ඒගොල්ලෝගේ නායකයා වන රනිල් වික්‍රමසිංහගෙන් ඉනන් එන ඔය සැහැල්ලුකම තමයි ඒගොල්ලන්ට ඇවිල්ලා තියෙන්නේ ඉතින් දැන් අවුරුදු 4කට පස්සේ එවකට හිටපු ඒ ප්‍රශ්නේ වෙද්දී අකමැති වෙලා හිටපු රනිල් වික්‍රමසිංහ තමයි දැන් ජනාධිපති. ජය වේවා. එයා තමයි දැන් ජනාධිපති. ඒ වෙලාවේ රනිල් කිව්වනේ දැන් එයා නෙමේ මොකද්ද ඩිෆෙන්ස් මිනිස්ටර් ආරක්ෂක ඇමති. ඒක නිසා මේ මෛත්‍රීපාල යාව සිකියුරිටි කවුන්සිල් මීටින් වලින් අයින් කරලා තිබ්බා. ඒක නිසා එයාට කතා කරන්න එපා කියලා. දැන් කොහම වුණත් දැන් එයා ජනාධිපතිනේ අවුරුදු 4ක් ගිහිල්ලා. එයාව වැඩපාලන ජනාධිපතියට පත් කරාම මාස 9කට කලින් එයා පොරොන්දු වුණා ස්කොට්ලන්ඩ් යාඩ් පරීක්ෂණයක් පවත්වන්න. අද වෙනතුරු ඒක කළා නැහැ. ඇයි ඒ? ඊට පස්සේ එයා වෙනුවෙන් කතා කරන, අතන මම කියන්නේ එයා වෙනුවෙන් ගොන් කතා කරන වජිරාභය වෝදන මොකද්ද කියලා තියෙන ළඟදී ඊයේ පෙරේද? පාස්කු පාර සම්බන්ධ කට්ටිය ඔක්කොම මැරිලා. දැන් ඒක කරපු කට්ටියත් ඔක්කොම මැරිලා. මේ ඊයේ පෙරේද කරපු ඉන්ටර්විව් එක. ඉතින් ඕක ගැන කතා කරලා වැඩක් නැහැ. දැන් ඒක හොයන්න බෑ. ඉවරයි. ඉතින් දැන් ඔතන තමයි දැන් ඇවිල්ලා තියෙන්නේ. ඔතනට ඇවිල්ලා තියෙන හේතුව අපි පොඩ්ඩක් හිතන්න ඕනේ. රනිල් වික්‍රමසිංහ පත් කරලා තියෙන්නේ පොහොට්ටුවේ 134 දෙනෙක්ගෙන්. ඒ සහාය ඇතුළත. ඉතින් පොහොට්ටු කට්ටිය මේකට සම්බන්ධ වේවා හෝ රනිල්ලා මේකට සම්බන්ධ වේවා අපිට දන්නේ නැහැ. ඒක නිසා තමයි අපි මේ පුනා ඉල්ලන්නේ පරීක්ෂණයක් කරන්න කියලා. රයිට්? අපිට මෙයාව සැකයි, අරයාව සැකයි, පාර්ලිමේ මේ හරින් ෆර්නෑන්ඩෝ ඇවිල්ලා ඒ කාලේ කිව්වා මේ දඩයම කරේ තියා සොනික් ගැන කතා කරා. ඒ ඔක්කොම මතක් වෙන්නේ චිරන්ත විපක්ෂයේ ඉන්නකොට. ඊට පස්සේ අර ජනාධිපතිගේ අත ශක්තිමත් කරන්න පැත්ත පැන්නට පස්සේ අමාත්‍ය ධූරයක් ගත්තට පස්සේ ඌව අමතක වෙනවා. ඒගොල්ලෝගේ හැටි. ඉතින් අපි ඒගොල්ලෝගෙන් මුකුත් බලාපොරොත්තු වෙන්න බෑ. අපි කියන්නේ මෙයා සැකයි ඒවම කරන්නේ නැතුව අපිට හොයලා දෙන්න පරීක්ෂණයක් කළා අපිට කියලා දෙන්න කවුද මේකට සම්බන්ධ කියලා. කවුද මේක මහා මොලකරු කියලා. මේ අවුරුද්දේ අපේ ජනාධිපතිතුමා බිලියන 539ක් වෙන් කරා ජාතික ආරක්ෂාවට. ජාතික ආරක්ෂාවට මෙච්චර ගාණක් වෙන් කරලා තියෙන රටක අපිට හොයාගන්න බැරිද කවුද මේ මිනිස්සු 209 දෙනා මැරුවේ? තව ප්‍රශ්නයක් තියෙනවා. ඒ ජනාධිපතිතුමා මෙච්චර වියදම් කරලා තියෙද්දි මේ කියනවා නම් අපි ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් ගේන්න ඕනේ පරීක්ෂණයක් කරලා හොයන්න ඕනේ කියලා. ඒතකොට එයා කියන්නේ අපේ රාජ්‍ය බුද්ධි අංශ හොඳ මදිද? මේ යුද්ධ දින්න අපේ සොල්දාදුවන් හා පොලිසිය හරි ඔත්තුකාර සේවයයි ඉන්ටෙලිජන්ස් එක හොඳ මදිද? මන් දන්නේ ජනාධිපති කියන්නේ ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් ගේන්න ඕනේ කියලා. ඉතින් කොහොම වෙතත් අපේ බුද්ධි අංශي කරත් ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් කරත් ජනාධිපතිමයි පොරොන්දු වුණේ අපිට ඇත්ත හොයලා දෙන්න මහා මොලකරු අපිට හොයාගන්න ඕනේ. එතකන් දැන් කියනෝනේ කතෝලික කට්ටිය සමාව දිය යුතුයි කියලා. අර ඔබතුමාම ඔබම මට එදා කියපු විදියට 100%ක් හරි අපි සමාව දෙන්න. අපිට හොයලා දෙන්න කවුද මහා මොලකරු. බොහොම ස්තුතියි. සමාව දෙන්නම් හොයලා දෙන්න කවුද මහා මොලකරු. ඉතින් මොකද පිච්චියකට සමාව දෙන්න බෑ. ගහකට සමාව දීලා වැඩක් නැහැ. වාතයට සමාව දීලා වැඩක් නැහැ. මේ ප්‍රහාරය පිටිපස්සේ හිටපු මහා මොලකරු අනාවරණය විය යුතුයි. ඒ හරහා තමයි කිතුණු ජනතාවට හැකියාවක් ලැබෙන්නේ සමාව දෙන්න. ඒක තේරුම් ගන්න ඕනේ සමාව දීමේ ක්‍රමවේදයේ තියෙන කිතුණු ජනතාවට මේ කියන කිතුණු ජනතාවගේ සමාව දීම කියන්නේ ගහක් බලාගෙන ලෝකෙටම සමාව දෙනවා කියන එක නෙමෙයි. right. ඉතින් මේ අවස්ථාවේදී so Aunty Tassie ඉතින් Aunty so what No, I'm Auntie George. yeah so Oh, the hairstyle. so how is the what do you feel any justice can be done for these victims if there is a system change? Now what Chris was saying was there will be no justice in this way, but if the system change does happen, if rule of law is established, the independence of the police and the intelligence units are established and they are taken, I mean there's a Supreme Court decision which requires that the state intelligence and the other apparatuses be put under persons who have qualifications. That Easter Sunday Supreme Court ruling said that they should be appointed
to persons who have qualifications in this regard. So if the system change, what we ask, accountability, transparency, rule of law happens, do you think there will be justice for Easter Sunday? You know, Chiranta, I think for me the biggest thing I can see here is the Catholic Church is not holding this against the Muslims. Okay? The Catholic Church is not blaming the Muslims for this. They know the bigger picture. They know that the people behind this are still roaming around scot-free and not being accountable or held taken to task. So I think the moment we can actually show the world that we are taking these people to task for what they did, the atrocity that they arranged through these so-called Muslims, I think then the Christian community will have some sort of justice. Because right now, nobody is being held responsible for anything. And all these people who we know jolly well who they are, they're just getting away. You know, with so much in our country, unfortunately, I think fingers are pointing to the same people all the time whenever we talk about atrocities in our country, you know. And every time the anniversary comes around, every time people start asking for justice, the scapegoating of the Muslim community starts and the fear mongering starts, right? So what's his name, the UNP guy, Vajira, no, what's his name, no, Chris, who's the guy, the UNP guy, the guy who said that the UNP guy Vajira Abewardena now in a press conference is saying we don't need to find the perpetrators, they're all dead. You know, they're all dead, and he's basically saying end of story. Why are you? What are you? What? Who do you want? Who are you asking for? What justice are you asking for? They're all dead. So that and they're saying don't even ask, don't even ask. So basically, it's a gigantic attempt to whitewash and cover up, right? I mean, the problem is that our toothpaste making eliyata දැම්මට පස්සේ ආයේ tube එක ඇතුළට දාගන්න බෑනේ. Now toothpaste ගලේ රීපු බලලෙක් වගේ දැන් කට්ටිය ඉන්නේ. අන්න හරි. දැන් ඔක්කොම දන්නවා මෙතන මොකද්ද කියලා. දැන් ඕක officially sanction වෙන්න විතරයි තියෙන්නේ. right? වෙලා තියෙන දේ අපි ඔක්කොම දන්නවනේ. දැන් කවුද මේක කරේ? මොනාටද මේක කරේ? මොකද බෝම්බ ගිහලා දවස් දෙකකට පස්සේ ගෝඨා එනවා national security candidate හැටියට champion වගේ ඇවිල්ලා ඊට පස්සේ election එකක දිනා ගන්නවා. right? 2/3 majority එකක් එක්ක. දැන් පිටිපස්ස බලනකොට අපිට තේරෙනවා දැන් මොනවාද මේ ස්ටෝරි එක කියලා. ඒක මොනවාද ඒගොල්ලෝ මේ manufacture කරේ කියලා. ඒ වුණාට they are not interested in justice. I don't think we will ever get, like Chris said. But if the system change does happen, If the system change happens, I mean, the system itself needs to change, and the people who are being protected by the system, as long as they're in charge of the system, any change that comes along is meaningless, no? So I think not just the system change, we need change in the political culture and the people. I don't know whether it can happen in 1 or 2 election cycles. It might be like a generation before there's that real change comes. It could have happened. It could have happened right after the Aragale. But the moment Ranil jumped in, that opportunity was gone. Now I don't think we can get that kind of change. But we are entrusting the system change to the same people who caused this in the first place. So what kind of system change are they going to deliver? What is that system change going to look like? And even if there is system change, which we consider good, if the same people who are responsible for causing this catastrophe is in charge of the system, how are we going to see any change? So that is my problem. That is what I see as a problem. so දැන් මේ අපේ රටේ ජනතාව මේ කතා කරන්නේ ඒකයි මේ ප්‍රශ්නේ අපි තේරුම් ගන්න ඕනේ. යුක්තිය කියන්නේ ඔබට ලැබිලා තව කෙනෙකුට නොලැබෙන දෙයක් නෙමෙයි. ඔබටත් නොලැබෙනවා වගේම අනිත් අයටත් නොලැබෙනවා. යුක්තිය කියන්නේ ඒකයි. යුක්තිය, නීතිය, ආධිපත්‍ය, සාධාරණත්වය, ජීවත් වීමේ අයිතිය, right to life, justice, ඒ දේවල් කාට හරි ලැබිලා කාට හරි නොලැබ තියන්න බෑ. අන්තිමේදී ඒ පද්ධතිය ඒ විදිහට තිබුණොත් ඔබටම යුක්තිය නැති වෙනවා. ඒක තමයි යථාර්ථ කතාව. Auntie Angeline, would you like to say something? ඉතින් මේක අපි වෙනස් කරන්න ඕනේ මේ සිස්ටම් එක. මොකද අපේ රටේ මිනිස්සු තේරුම් ගන්න ඕනේ ඔබට ප්‍රශ්නයක් නොවෙන්න පුළුවන් දැන්. ඔබට සල්ලි තියනවා වෙන්න පුළුවන් දැන්.
ඔබ හිතනවා නම් තව කෙනෙක් බඩගින්නේ ඉන්නකොට ඒක ඔබේ ප්‍රශ්නයක් නෙමෙයි කියලා ඔබ මේ රටේ ක්‍රමවේදය ලෝකේ ක්‍රමවේදය තේරුම්ගෙන නැහැ. තව කෙනෙක් ගෙදරක බඩගින්නේ ඉන්නවා නම් තව කෙනෙක් ශාරීරිකව දුර්වල වෙනවා නම් මේ රටේ ආර්ථිකය ඉස්සරහට ගෙනියන්න ඕනේ තාරුණ්‍ය අඩාල වෙනවා නම් ඒක රටේ අනාගතයට බලපානවා. මේ සරල යථාර්ථය තේරුම් ගන්න. ඔබ කාලා බීලා තව කෙනෙක් බඩගින්නේ හිටියොත් ඒ කෙනා බඩගින්නේ සිටීම තුළ රටේ ආර්ථිකය කඩා වැටීමකට වක්‍රාකාරව ලක් වෙනවා. ඒක තමයි යථාර්ථ කතාව. ඒ හින්දා පුරවැසියන් හැටියට අපි තේරුම් ගන්න ඕන ඔබේ බඩ පුරව ගන්න එක පමණක් නෙමෙයි. අපි හැමෝම බඩවල් පුරව ගන්නවද කියන එක සම්බන්ධයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒකේ හින්දා තමයි ජනාරගලයේදී තියෙන අය නැති අය ඕනෑටත් වැඩිය තියෙන අය හැමෝම එකතු වුණේ මේ පද්ධතිය වෙනස් කරන්න ඕනේ කියලා. අද රනිල් රාජපක්ෂ කළා තියෙන්නේ මොකක්ද? වෙනසක් හැටියට කළා තියෙන්නේ තිබිච්ච මානව හිමිකම් ටිකත් අහිමි කරගෙන ගිහිල්ලා තියෙනවා. ගෝඨාභය රාජපක්ෂගේ කාලේ තිබිච්ච මානව හිමිකම් මේකත් ඒ තිබිච්ච ටිකත් ඔහුත් නැති කරා. හැබැයි ඒ තිබිච්ච ටිකත් රනිල් රාජපක්ෂ අහිමි කරලා තියෙනවා. මේකට වග කියන්න ඕනේ අපිද? මේ රටේ හැමදාම අපේ මිනිස්සු වරද්ද ගන්නේ මිනිස්සු හිතනවා අරගලය තුල දැන් අරගලයක් ඇති වෙච්ච හේතුව ඇති කරපු මිනිස්සුන්ට නීති ක්‍රියාත්මක නොකර සිටියම ඕවා ඔහොම තමයි අපේ රටේ හැටිනේ කියලා හිටියොත් ඔබලාගේ දරු පරපුරටත් ඔබලාගේ ඉදිරි පරම්පරාවටත් කන්න බොන්න නැතුව පාරේ ඉන්න වෙනවා. ඔබලාගේ ඉදිරි පරම්පරාවටත් කොහෙන් හරි ත්‍රස්ත ප්‍රහාරයක් නෙමෙයි වෙන මොකක් හරි කලබැහැනියකට ලක් වෙලා ඒකෙනුත් යුක්තියක් නැතුව ඉන්නට සිද්ධ වෙනවා. ඇඬු කඳුලෙන් ඉන්නට සිද්ධ වෙන්න පුළුවන්. ඒක තමයි ඒක යථාර්ථ කතාව. මේක මේවා ඔක්කොම අර කැරකිලා එන්නේ ආපස්සට. ඔබ හිතනවා නම් මේක ඔබේ ප්‍රශ්නයක් නෙවෙයි කියලා. ඒකනේ අපි බලන්න දියුණු වෙච්ච රටවල එංගලන්තයේ යුරෝපයේ දියුණු වෙච්ච ඇමරිකාවේ රටවල එක ජෝර්ජ් ෆ්ලොයිඩ් වෙනුවෙන් මුළු රටක් පාරට ආපු හැටි ඔබ දැක්කද? ජෝර්ජ් ෆ්ලොයිඩ් වෙනුවෙන් මුළු ලෝකයක් පාරට ආපු හැටි දැක්කද? අපි එතනදී කොතරම් පසුගාමීද? කෙනෙක්ට මොන හරි වුණාම ඒ මිනිහගේ වැරද්ද හොයාගෙන තමයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක එන්නේ. කොතරම් මෙයාට චෝදනා තියනවාද? මෙයා මෙහෙම කෙනෙක් කියාගෙන පැටිකිරිය කියාගෙන ඉන්නේ. යුක්තිය කියවන්නේ නැහැ. ඒ කියන්නේ යුක්තිය නෙමෙයි එතන ඉටු කරන්න හදන්නේ. ඔහුගේ වැරද්ද දාලා මේක වහන්න හදනවා. ඉතින් ජනතා අදහස් වලට නැවත යමු. So it's really good to see that the Catholic community came together on the anniversary of the fourth anniversary of the Easter bombs. Obviously, they are not happy with the explanations that have been given. They know there's a grander conspiracy. They are standing with the Muslim community. As you know, even at GGY, there's Muslims, there's all religions here, because they know that there's a cover up. And that certain community is being completely blamed, and we need to really fight this, because we saw during the civil war, we saw every Tamil was branded almost like a terrorist, and PTA was used so liberally to put people for months away, for years away actually. And we should make sure that this doesn't happen. That the report has not been Only one volume has been put out, and there seems to be a concerted effort now to change the narrative again, to blame it on radicalization and all these fancy terms. But I mean, where is it? Do we see it? We heard about Akurana incident recently, And now they said that some anonymous caller has given this. So who are these people, right? So this is very sinister, and we need to fight this. We know that this is not true. They have been fooling us, and we need to make sure that the people don't get fooled. So this is really important, and today really we are again standing on behalf of the bomb victims, and that incident ravaged tourism. It ravaged our economy. Who paid for it? The people paid for it. and Ranil had to go home because of it. Well, yes. And now he doesn't seem to be caring about it.
This is the problem. Well, now the thing is, they're all on if one. if he as a man, if he is a man of principle, he can't do this. I mean, if I'm a man of principle, can I walk and work with the very people that conspired against my staying in power? I mean, what dignity does he have any dignity? Well, they blamed him. They blamed each other actually in the aftermath of the bombs. They blamed, the lack of. They blamed the Yahapala government for letting go of the, the state. Intelligence and all of that. So now what happened to all that? We saw there was intelligence. They blamed each other. It's all hypocrisy. Now they're on one team and there's no one to blame. So now they'll start another story. But we're not that stupid. Thank you. අරගලය සාර්ථකද කියලා අහනවා. අරගලය අසාර්ථකයි කියලා සමහරු කියන්න යනවා. හැබැයි එකක් මතක තියාගන්න, ඒ ජන අරගලය නිසා දේශපාලන දැනුම, දේශපාලකයන්ගේ උප්පර වැට්ටි, ප්‍රෝඩාව, බොරුව, ජාතිවාදය, ආගම්වාදය, කෙටවීම මේ සියල්ල ගැන දැනුවත් හොඳ පුරවැසියන් පිරිසක් නිර්මාණය වෙලා තියෙනවා. ඒක තමයි ජනාරගලයේ ජයග්‍රහණය. ඒක තමයි ජයග්‍රහණය. ඒක කාටවත් නැති කරන්න බෑ. තව දුරටත් මේ රටේ මිනිස්සු කොහේ හරි අත් බෝම්බයක් හම්බුණා කියවපුවම ගිහිල්ලා බලන්නේ පෝස්ට් වලට කොහේ හරි බෝම්බ හම්බුණා කියලා පෝස්ට් එකක් වටනම් මොකද වෙන්නේ? මිනිස්සු හාහා දානවා. ඔන්න දැන් රට බේර ගන්න අන්තිම අවස්ථාව එන්නේ යන්නේද කියලා මිනිස්සුම ප්‍රශ්න අහනවා. අපි දැනුවත් කමින් පිරිපුන් මේ දූෂිත පාලකයන්ගේ ගේම් එක තේරුම් ගත්ත ජන සමාජයක් හදලා තියෙනවා. ඒ සමාජයේ ඉන්නවා. සමහරක් වෙලාවට පාරට ඇවිල්ලා බෝඩ් එකක් මේ අපි වගේ උස්සගෙන නොඉන්න පුළුවන්. හැබැයි බස් එකේ යන මිනිස්සුත්, කෝච්චියේ යන මිනිස්සුත් අද මේ අක්කුන්ගේ ගේම් එක දන්නවා. ඒ හින්දා ඔය හැංගි වෙස් බැඳලා එලිපිට නටන්න වෙනවයි කියන එක මේ පාලකයෝ ටික මතක තියාගත්තොත් හොඳා කියන එක කියමින් අපි මේ අවස්ථාවේදී මෙතනින් අපි ස්ට්‍රීම් එක අවසන් කරනවා. ඔබටත් පුළුවන් තිමිරිගස්සයායේ අරගලයට එකතු වෙන්න සෑම ඉරිදා දිනකම හවස 6 සිට 7 දක්වා මෙම ස්ථානයේ පවත්වනවා. ඔබටත් පුළුවන් සහභාගී වෙන්න. ඉතින් තිමිරිගස්සයායේ ජනතාව එදා කාලේ ඉඳන් අරගලේ GGG පටන් ගන්න කලින් ඉඳන් ගෝඨගෝගම පටන් ගන්න කලින් ඉඳන් පාරට ආවා. ඒ ආපු ඒ අයගේ හිතේ තියෙන ඒ කැක්කුම, වේදනාව, ඒ ඉල්ලීම, ඒ ක්‍රමවේදයේ වෙනස ඔවුන් අදත් ඉල්ලනවා. පාස්කු ප්‍රහාරයට යුක්තිය ඉල්ලනවා. යුක්තිය ලබා දෙව්. එයයි අපේ ඉල්ලීම. බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාට. තිමිරිගස්සයායේ සිට බොහොම ස්තුතියි ඔබ සියලු දෙනාට.